ගොඩක් අය මගෙන් අහපු දෙයක් තමයි AliExpress එකෙන් ඩ්‍රෝන් ගෙන්නන්න පුළුවන්ද කියන එක. ඉතින් අන්න ඒ අය වෙනුවෙන් මම මෙන්න මේ වීඩියෝ එක මීට කලින් අරගෙන ආවා. ඔයාලා මේ වෙනකොටත් මේ වීඩියෝ එක බලලා ඇති කියලා මම හිතනවා. මේ වීඩියෝ එක තවමත් ඔයාලා බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් මේ උඩින් වැටෙන කාඩ් එක ක්ලික් කරලා කෙලින්ම ගිහින් ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකේදී මම කතා කරා කොහොමද මිල අඩුවෙන්ම හොඳම ඩ්‍රෝන් එකක් AliExpress එකෙන් තෝරගන්නේ. ඒ වගේම අපි තෝරගන්න ඩ්‍රෝන් එක කොහොමද නිවැරදිව AliExpress එක හරහා ඕඩර් කරන්න කියලාත් මම මේ වීඩියෝ එකේ ඔයාලත් එක්ක කතා කරා. ඉතින් මේ වීඩියෝ එක එහෙම නැත්නම් අද වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්නේ රුපියල් 6000ට අඩුවෙන් AliExpress එකෙන් ගන්න පුළුවන් හොඳම ඩ්‍රෝන් කිහිපයක් ගැන. ඒ වගේම මේ ඩ්‍රෝන් ඔයාලට මිලදී ගන්න අවශ්‍යයි නම් මේ ඩ්‍රෝන් වල ලින්ක්ස් පවා මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා click කරන්න. ඔයාලට රුපියල් 6000ට අඩුවෙන් AliExpress එකෙන් මිලදී ගන්න පුළුවන් පළවෙනිම ඩ්‍රෝන් එක තමයි මෙන්න මේක. ඉතින් මේ ඩ්‍රෝන් එකේ ෆොටෝස් වගේක් එයාලා මේ විදියට දාලා තියෙනවා. ඒ වගේම ඔයාට මේ ඩ්‍රෝන් එක පිළිබඳ විස්තර බලා ගන්න අවශ්‍යයි නම් මිලදී ගන්න අවශ්‍යයි නම් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් මේ පළවෙනි link එක link number 1 කියලා. ඉතින් මේ විදියට ඔයාට බලා ගන්න පුළුවන් මේ $40 ගානක ඩ්‍රෝන් එකක් තමයි එයාලා 130ක ඩිස්කවුන්ට් එකක් දීලා අපිට $29කට දෙන්නේ. ඒ කියන්නේ ලංකාවේ මුදලින් අපිට සාමාන්‍යයෙන් රුපියල් 7000ත් 6000ත් අතර මිලකට හෝ ඊට අඩුවෙන් මේක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම කස්ටමර් රිව්ස් වලට ගියාට පස්සේ අපිට ෆොටෝස් දාලා හොඳ රිව්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වෙනකොට ලංකාවේ 4 දෙනෙක් මෙන්න මේ ඩ්‍රෝන් එක ඕඩර් කරලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ අයත් ගොඩක් හොඳ රිව්ස් දාලා තිනවා. අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම එයාලා හැමෝම මේ ඩ්‍රෝන් එකට 5 star reviews උත් දීලා තියෙනවා. මම දැන් ලෑස්ති මෙතන පහළ තියෙන buy now කියන එක ක්ලික් කරලා මේක ඕඩර් කරන තැනට යන්න. buy now කියන එක ක්ලික් කරපු ගමන් අපිට මෙන්න මේ විදිහට තෝරගන්න ලොකු ලිස්ට් එකක් එනවා. ඉතින් ඔයා මෙතනින් එකක් තෝරගන්නවා නම් මේ එකින් එකට මාරු කරලා බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එකින් එකට මාරු වෙනකොට මේකේ කැමරා ක්වොලිටි එක කොයි වගේද, ඔයාට කැමරාවක් අවශ්‍ය නැත්නම් ඒකේ මිල ගණන් කොහොමද, ඔයා ගන්න ඩ්‍රෝන් එකේ ලෙන්ස් දෙකක් තියෙනවා නම් ඒකේ මිල ගණන් කොහොමද, මේ හැමදේම මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට අවශ්‍යක ඉතා පහසුවෙන් සිලෙක්ට් කරලා ඕඩර් කරන්නත් පුළුවන්. මම දැන් මෙතන තියෙන ඩ්‍රෝන්ස් වලින් එකක් සිලෙක්ට් කරගන්නවා. ඒකල මම ටිකක් පහළට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ සේලර් ගාව තව ඩ්‍රෝන් තියෙනවා කියන්නේ මේ වර්ගෙන් ඩ්‍රෝන් තියෙනවා කියන්නේ 48ක් විතරයි. ඉතින් ඔයා මේක ගන්නවා නම් ටිකක් ඉක්මන් වෙන්න වෙයි. පහළ තියෙන කන්ටිනියු බටන් එක ක්ලික් කරාට පස්සේ අපිව වැටෙන්නේ කෙලින්ම ඕඩර් එකට පේමන්ට් එක කරන තැනට. ඉතින් පේමන්ට් එක කරන්න කලින් ඔයා අනිවාර්යයෙන්ම බලන්න මෙතන මේ ඕඩර් එකට මට ගෙවන්න වෙන්නේ රුපියල් 5911ක්. ඒ වගේම මේක ෆ්‍රී shipping වලට ඔයාට රුපියලක්වත් වියදම් කරන්න සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මේ ඩ්‍රෝන් එක ගැන ඔයා මොනවා හරි හිතනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාට මේක ඕඩර් කරන්න අවශ්‍යයි නම් ඔයාට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එක හරහා කෙලින්ම මේ ඕඩර් එකට යන්න. මේ තියෙන්නේ අපි කතා කරන්න යන දෙවැනි ඩ්‍රෝන් එක. ඔයාට මේ ඩ්‍රෝන් එක ගැන විස්තර ඔයාගේ ෆෝන් එකෙන්ම ගිහිල්ලා බලා ගන්න අවශ්‍යයි නම් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්න link number 2 කියලා drone number 2 කියලා. ඔයාට ඒකෙන් ගිහිල්ලා මේ ඩ්‍රෝන් එකේ විස්තර ඔයාගේ ෆෝන් එකෙන්ම බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඩ්‍රෝන් එකේ ෆොටෝස් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම මෙයාලා මේ $40 ගාණක් වෙන ඩ්‍රෝන් එකක් තමයි 134ක ඩිස්කවුන්ට් එකක් දාලා $28කට දෙන්නේ. පහළ තියෙන කස්ටමර් රිව්ස් මම ගිහිල්ලා බැලුවට පස්සේ මෙන්න මේ වගේ ගොඩක් හොඳ රිව්ස් දාලා තිබුණා. ඒ වගේම එයාලා මේ රිව්ස් දානකොට ෆොටෝස් දාන්න අමතක කරලා තිබුණෙත් නැහැ. මම දැන් මෙතන තියෙන ඩ්‍රෝන් වලින් එකක් ඕඩර් කරන්න යන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ෆ්‍රී shipping කියලා දාලා තියෙනවා. පහළ තියෙන buy now කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ආපහු ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. කලින් වගේම මෙතනිමුත් අපිට කරන්න තියෙන්නේ අපි කැමති එකක් සිලෙක්ට් කරගන්න එක විතරයි. ඩ්‍රෝන් එකේ කලර් එක වගේම කැමරා එකේ ක්වොලිටි එකත් මේ විදිහට මාරු වෙනකොට වෙනස් වෙනවා. අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාට ඕන එක සිලෙක්ට් කරලා පහළ තියෙන countries වලින් China කියන එක දාලා ඊට පහළින් තියෙන continue කියන එක ක්ලික් කරන්න තමයි ඔයාට තියෙන්නේ. හොඳින් බලන්න මේ සේල ගාවත් මේ ඩ්‍රෝන් වලින් තියෙන්නේ 98ක් විතරයි. ඉතින් ගන්නවා නම් ඉක්මන් කරන්න සිද්ධ වේවි. පහළ තියෙන continue බටන් එක ක්ලික් කරාට පස්සේ ආපහු මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අපිව වැටෙනවා. ඉතින් මෙතනින් තමයි payment එක කරගන්න තියෙන්නේ. ඔයාලා හැමෝම මේ වෙනකොට මේ දේ ගැන හොඳ අවබෝධයක් ඇති කියලා මම හිතනවා. ඉතින්
ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පහලින්ම මේකට මට යන්නේ රුපියල් 5000 ගානක මුදලක් විතරයි. කිසිම ඩිලිවර් charge එකක් යන්නේ නැහැ. shipping free කියලා ඔයාලා කලින්ම දැක්කා. ඉතින් මේක ඕඩර් කරනවා නම් රුපියල් 5700ක් වගේ මුදලකට ඔයාට ඕඩර් කරලා ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ තියෙන්නේ අද වීඩියෝ එකෙන් අපි කතා කරන AliExpress එකෙන් රුපියල් 6000ට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන් තුන්වෙනි ඩ්‍රෝන් එක. ඒ වගේම අවසාන ඩ්‍රෝන් එක. ඉතින් මෙන්න මේ විදිහට ඩ්‍රෝන් එකේ ෆොටෝස් කීපයක් අපිට බලා ගන්න පුළුවන්. ආපහු මතක් කරනවා මේ ඩ්‍රෝන් එකේ විස්තර ඔයාගේ ෆෝන් එකෙම ගිහින් බලන්න අවශ්‍යයි නම් පහළ ලින්ක් එක දාලා තියන්නම්. link number 3 drone number 3 කියලා ඒක උඩ ක්ලික් කරලා කෙලින්ම මේ ඇඩ් එකට එන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකට නම් shipping cost එකක් යනවා $4.17ක්. ඒ කියන්නේ ආසන්න වශයෙන් ලංකාවේ මුදලෙන් රුපියල් 800ක් වගේ තමයි මේකට shipping cost යන්නේ. ඒ වගේම customer reviews බැලුවට පස්සේ අපිට ගොඩක් හොඳ customer reviews මෙන්න මේ drone එකෙත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ drone එක ඕඩර් කරපු කට්ටිය ඒ drones වල photos පවා reviews වල දාලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. ගොඩක් හොඳ rating එකකුත් මෙන්න මේ drone එකට ඇවිල්ලා තියෙනවා. දැන් මම ලෑස්ති පහළ තියෙන buy now කියන එක ක්ලික් කරලා බලන්න මේක ඕඩර් කරන්න යනකොට prices වෙනස් වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් වගේම අපිට මෙන්න මේ විදිහට තෝරන්න ලොකු ලිස්ට් එකක් එනවා. ඉතින් ඔයාලට කැමති නම් කැමරාව නැතුව රුපියල් 3000 ගානකට මේක මිලදී ගන්න පුළුවන්. 4K කැමරාවක් එක්ක රුපියල් 5000 ගානකට වගේ ඔයාලට මේක ඕඩර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයා මේක සිලෙක්ට් කරගන්නකොට මෙන්න මේ විදිහට ෆොටෝ එක උඩ ක්ලික් කරලා ඔයාට මේකෙන් ලැබෙන්නේ මොනවද කියලාත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. රට චයිනා කියලා දාලා මම පහළ කන්ටිනියු කියන එක ක්ලික් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකට shipping cost එක යනවා $4.17ක්. ඒ කියන්නේ ලංකාවේ මුදලෙන් රුපියල් 800ක් වගේ shipping cost උත් මේකට ඇඩ් වුණාම මෙන්න මේ drone එක රුපියල් 6000 ගාණක් වෙනවා. ඉතින් ඔයාට මේ drone එක මිලදී ගන්න අවශ්‍යයි නම් ඔයාට කරන්න තියෙන්නේ පහළ links වලින් ගිහිල්ලා මෙන්න මේ drone එක select කරලා මේක order කරගන්න එක විතරයි. තවත් ගොඩක් අය මගෙන් අහලා තිබුණ දෙයක් තමයි VIP packages කියන්නේ මොකක්ද කියන එක. ඒ වගේම අපි කොහොමද VIP package එකක් විදිහට order එකක් දාගන්න කියලාත් ගොඩක් අය මගෙන් අහලා තිබුණා. අපි දාන හැම ඕඩර් එකක්ම අපිට VIP පැකේජ් එකක් විදිහට ගෙන්වා ගැනීමේ හැකියාවක් නැහැ. ඔයාට VIP පැකේජ් එකක් විදිහට ඕඩර් එකක් ගෙන්න ගන්න පුළුවන්කම ලැබෙන්නේ අදාළ සේල ඔයාට මැසේජ් එකක් දාලා කිව්වොත් විතරයි. ගොඩක් වෙලාවට ඔයා ඕඩර් එකක් දැම්මට පස්සේ සේල මැසේජ් එකක් දාලා කියනවා මෙන්න මේ හේතුන් නිසා ඔයාගේ ඕඩර් එක අපිට එවන්න විදිහක් නැහැ. ඔයාට මේ ඕඩර් එක එවන්න අවශ්‍යයි නම් ඔයාට අමතර පොඩි මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. ඔයා මෙන්න මේ ලින්ක් එකට ගිහිල්ලා මේ අමතර මුදල ගෙවන්න. ඔයා මුදල ගෙවුවට පස්සේ ඔයාගේ ඕඩර් එක අපි ඔයාලගේ ගෙදරටම එවනවා කියලා සේල ඔයාට මැසේජ් එකක් දාලා තියෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ සේල මෙන්න මේ විදිහේ මැසේජ් එකක් දැම්මට පස්සේ එයා දාලා තියෙන ලින්ක් එකට ගිහිල්ලා අදාළ මුදල පේ කරන එක. මේ විදිහට එයාලා ඔයාලගෙන් විශාල මුදලක් අය කරගන්නේ නැහැ. පරිම රුපියල් 500ක් රුපියල් 1000ක් අතර වගේ මුදලක් තමයි ගන්නෙ. ඒක ගන්නෙත් shipping cost එකක් විදිහට. මොකද free shipping යටතේ ලංකාවට මේ orders එවන්නේ නැහැ කියලා ඒ අදාළ සේලර්ගේ shipping company එක කිව්වොත් එහෙම එයාට සිද්ධ වෙනවා වෙනත් private company එකක් හරහා මේ order එක ලංකාවට එවන්න. එතකොට ගොඩක් ආරක්ෂාකාරීව තමයි මේ order එක ඔයාලගේ ගෙදරටම එන්නේ. අන්න ඒ හේතුව නිසා තමයි සේල ඔයාලගෙන් අමතර මුදලක් ඉල්ලගන්නේ මේ order එක ඔයාලගේ ගෙදරට එවන්න. අඩුම මුදලකට කැමරා ඩ්‍රෝන් එකක් ගන්න හිටපු කෙනෙක් නම් ඔයා ඔන්න අද මම අරගෙන ආපු වීඩියෝ එක ඔයාලා හැමෝටම ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඉස්සරහටත් මම මේ වගේ වීඩියෝස් දානවා. මේ වගේ වීඩියෝ එකක් දාපු ගාම නොටිෆිකේෂන් ඔයා ගාවට ගෙන්න ගන්න අවශ්‍යයි නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා ඊට හැපැත් තියෙන bell icon එකත් all දාලා ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.